De Our management. There is a circular issued by Human Rights Commission. You can just show it to them. That's why we are doing it. Palestine, right? The Gaza or something. I'm Kiran. I'm in the Palestine group. Yes, yes. Your My name is also Kiran. No. මේ රටේ නන්දි කඩ අල්ලලා මැරුණේ ත්‍රස්තවාදී. මේගොල්ලෝ සිවිල් ඇසියු කියලා කියන්නේ ත්‍රස්තවාදී හිටපු ටූ ටෝන් කාරයෝ. පෙළේ පඩියන්ට ආයුධ අරන් ගිහින් ඉවරලා ටූ ටෝන් කාරයෝ. ඒ කියන්නේ උන්ගේ LTTE ඇඳුමේ භාගයයි අනිත් ඇඳුම LTTE civil බැඳුම. උන් මැරුණාට පස්සේ ආයුධ අරන් ගිහිල්ලා උන්ව දානවා සිවිල් ඇසියු කොටට. උන් සිවිල් ඇසියු වෙන්නේ කොහොමද? ලංකාවේ හමුදාව වෙඩි තිබ්බේ ත්‍රස්තවාදීන්ට විතරයි. ලංකාවේ හමුදාව සම්පූර්ණයෙන්ම ත්‍රස්තවාදයක් එක්ක යුද්ධ කළේ. ලංකාවේ වෙන ප්‍රශ්නයක් උනේ නෑ. මුන් ඇවිල්ලා මේ බඩගෝස්තර කවුද? යකෝ අපේ ජාතිය අපිට රටේ ඇතුලේ ජීවත් වෙන්න දීපිය. බල්ල ඇත්ත. පේනව නේද ඔයගොල්ලෝ ප්‍රශ්න කරලා හිටියේ. වීසා දෙන්නේ කවුද? වීසා දෙන්නේ කවුද? වීඩියෝ කරගනින් ඔගේ තියෙන එක. ඒයි අපිට යකෝ පහන් පත්තු කරලා පණ කොටිය අතන්ට වෙලා පොලිසියනුත් ආරක්ෂාව දීලා. පලස්තීන අන්තවාදීයෝ ටික ඇවිල්ලා කොටි තමයි. පුදුම රටක් පුදුම ජාතියක් වුණා. ඔන්න තත්ත්වේ. තනිකර කොටි සම්ප්‍රදාය. ලංකාවේ කොටියව තියාගෙන ආරක්ෂා කරලා තියෙනවා බල්ල ඇත්ත. කොටි කොටි ඒ බල සුද්දා තෝ බල තෝගේ රටේ බල සුද්දා තෝ බල අලි කොටියෝ මෙන්න ඩයස්පොරා කොටි ටික ඇවිල්ලා ඕ මෙන්න ඩයස්. යකෝ අපේ ජාතිය අපිට රටේ ඇතුලේ ජීවත් වෙන්න දීපිය. බල්ල ඇත්ත. පේනව නේද ඔයගොල්ලෝ ප්‍රශ්න කරලා හිටියේ. වීසා දෙන්නේ කවුද? වීඩියෝ කරගනින් ඔගේ තියෙන එකත්. අන්තවාදීයෝ පලස්තීන අන්තවාදීයෝ ටික ඇවිල්ලා යකෝ පහන් පත්තු කරලා පණ කොටිය අතන්ට වෙලා පොලිසියනුත් ආරක්ෂාව දීලා. පලස්තීන අන්තවාදීයෝ ටික ඇවිල්ලා කොටි තමයි. පුදුම රටක් පුදුම ජාතියක් වුණා. ලංකාවේ ඔන්න අවසර දුන්නා. ලංකාවේ ආණ්ඩුව අවසර දීලා අර ගැටි විද්‍යාත්මිකයා මේ ඉන්න සංජාතික සමරන්න. බල ඇත්ත. ලංකාවෙන් අපි අහන්නේ ආගම අපි අහන්නේ කවුද අනික කොටිය අල්ලගෙන හිටියා. සම්පූර්ණයෙන්ම අන්තවාදයක් වපුරවන්නේ මේ රටේ කිසිම සිවිල් වැසියෙක් මැරුන්නේ නෑ. මේ රටේ උනේ ත්‍රස්තවාදයත් එක්ක යුද්ධයක් විතරයි. මේ රටේ නන්දි කඩ අල්ලලා මැරුණේ ත්‍රස්තවාදී. මේගොල්ලෝ සිවිල් වැසියෝ කියලා කියන්නේ ත්‍රස්තවාදී හිටපු ටූ ටෝන් කාරයෝ. අපි අරන් ඔගේ පලස්තීනයට. බල්ල ඇත්ත. ඒයි ඒයි ඔගේ පවල් එකත් වීඩියෝ කරගනි. හරිද? බල් කොටියා. පලස්තීන කොටියෝ. අපිට හෙන ගහනවා යකෝ. අපි මේ රටවල් කන්න ඉන්නේ. දෙමළ. හරිද? දෙමළ. අවුරුදු. තොගේ වීඩියෝ කරගනි තොගේ එකම පාත් වෙලා. දැන් පල්ලෙහාට දෙමළ වැසියෝ මැරුණේ. ආ? බලන් යනකොට කොටියාව තියාගෙන ආරක්ෂා කරලා තියෙනවා පල්ලෙහාට. ආ ඔය පාරට යන්න එපා. කොටි කොටි ඒ පල සුද්දා තෝ පල තොගේ රටට පල සුද්දා තෝ පල තොගේ ජාතික වෙච්ච රටට කොටි නෑ යකෝ අපිට හෙන කාතිය. வீடியோ பார்க்குற எல்லாரும் லைக் பண்ணுங்க, ஷேர் பண்ணுங்க, மறக்காம சப்ஸ்கிரைப் பண்ணுங்க.